සාධන පිළිගන්නවා දත්ත අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ වෙනස් දෙයක් ගැන. ඉතින් මේ වෙනකොට ඔයා Microsoft Edge කියන software එක පාවිච්චි කරනවා. ඔයා දන්නවා ඉතින් web browser එකක් තියෙනවා Microsoft Edge කියලා. මේක එන්නේ සාමාන්‍ය අපි Windows පාවිච්චි කරන බොයි ගත්ත දවසේ නම් වගේ මේක install කරලා තියෙනවා අපේ PC එකට. ඒ වගේම අපේ laptop එකක් තියෙනවා. මේ මොකද හරි මේක install කරලාම තමයි තියෙන්නේ. ඉතින් මේකේ පොඩි අවුලක් ආවා වෙනකකදී. ඒක තමයි මේකේ තියෙන දත්ත වෙනස් ප්‍රාශයකට යනවා. ඒ කියන්නේ මේක යම් කිසි කෙනෙකු විසින් hack කරලා තියෙනවා කියන නිවස් එකක් මේ දවස්වල share වුණා. ඉතින් මේක ගැන ඔයා මේකට දන්නේ නැතුව ඇති. ඉතින් මේක ගැන තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. අපි වැඩි කතා නැතුව ඉක්මනට යමු වීඩියෝ. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් Microsoft Edge එකේ ඒක කියන්නේ ඔයාලට මම දෙන්න ඉස්සෙල්ලා මේක අපේ Windows OS එකත් එක්ක directly සම්බන්ධ වෙලා තියෙන්නේ. ඉතින් මේකේ තියෙන Microsoft Translator කියන option එක. ඉතින් මේකේ තමයි මේ error එක ඇවිත් තියෙන්නේ. ඉතින් මේකේ තිබ්බා JavaScript එකේ code එකක්. මේ code එකේ තමයි ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ. නැත්නම් මොකද මේකේදී වෙලා තියෙන්නේ මෙතන තියෙන ප්‍රශ්නේ හින්දා කියන්නේ මේක මොකක් හරි තියෙන ප්‍රශ්නේ හින්දා මේකේ තියෙන දත්ත කියන්නේ ගොඩක් සංවේදී දත්ත කියන්නේ දැන් උදාහරණයක් විදිහට ගත්තොත් අපි YouTube channel එකක් කරනවා නම් ඔයා සාමාන්‍යයෙන් Microsoft Edge එකෙන් log වෙලා තියෙනවා නම් එහෙම නැත්නම් ඔයාගේ email එකකින් මොකකට හරි log වෙලා තියෙනවා නම් මෙන්න මේ වගේ data hackersලාට ගැනීමේ හැකියාව තියෙනවා මේ error එකකින් හින්දා. ඉතින් කොහොම හරි ඔයාලට මේ වෙනකොට මේ අප්ඩේට් එක කියන්නේ මේ වෙලා තියෙන දේ Microsoft එකෙන් හොයාගෙන තියෙනවා. ඉතින් මේ වෙනකොට මේකට විසඳුමක් දීලා තිනවා. ඉතින් ඊට පස්සේ මේගොල්ලෝ අප්ඩේට් එකක් දීලා තිනවා. මේකට ඒ කියන්නේ මේ දැන් ඔයාලට తీරේ බලා ගන්න පුළුවන් මෙන්න මේ version එක අප්ඩේට් වෙලා තියෙනවද කියලා අනිවාර්යයෙන්ම බලන්න. මේ version එක අප්ඩේට් කරනවා. මම කියන්නම් 91යි Windows 864 59 කියන ඒ කෝඩ් එකේ තියෙන අප්ඩේට් එක මේ වෙනකොට ආගේ Microsoft Edge එකට ඇවිත් තියෙනවා නම් ඔයාලට දැනට බයෙන් දෙයක් නැහැ. එහෙම නැත්නම් ඔයා දැම්ම ගිහින් අප්ඩේට් කරගන්න. ඉතින් මොකද මේකේ තියෙන එක sensitive data වෙනත් පාර්ශ්වයකට යන්න හැකියාව තියෙනවා. ඉතින් පොඩි වීඩියෝ එකක් අද කරේ මොකද මේක ගැන කියන්න ඕනේ කියලා හිතුණා. හරි ඉතින් වීඩියෝ එක කවදාවත් like කරන්න, comment කරන්න, share කරන්න නැත්නම් අමතක කරන්න බෑ. වගේ හැම යාළුවටම මේක දැනගන්න. ඉතින් මොකද මේ වෙනකොට මේක අප්ඩේට් වෙලා නැති කෙනෙක් ඉන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපේ subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරලා notification all දාලා තියාගන්න. එහෙම නැත්නම් ආවට අපේ අලුත් වීඩියෝ අගාටම ගෙන්නන්න හැකියාව තියෙනවා. ඊමනි ටෙක්නොලොජි වගේ ගොඩක් වීඩියෝස් අපි ගාව තියෙනවා. ඉතින් හැමදාම මම ඔයාලට අප්ඩේට් වෙන්න හැකියාව තියෙනවා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් හැමෝම බලන්න සමගන්න සුබ දවසක්.